අද සාදරෙන් පිළිගන්නවා ඔයාලව සාස්ටික් එකකින් YouTube channel එකට. මම අද ඔයාලට කියලා දෙන්න යන්නේ කොහොමද ෆෝන් එකේ ස්ටෝරේජ් එක විදියට මෙමරි කාඩ් එක පාවිච්චි කරන්න කියලා. අපිට ඒකට ඇප් එකක් ඕනි. මම මේ wallpaper එකට දාලා තියෙන්නේ ඒක. අපි ඒක Play Store එකට යන් ඔයාලට ඕන නම් App Store තියෙනවා නම් ඒකට යන්න. ගිහපුවම ඔයාලට සර්ච් කරලා ගන්න තියෙන්නේ backup and registry කියන app එක. මම ඒක ඉන්ස්ටෝල් කරලා තියෙන්නේ. ඔයාලට තියෙන ඉන්ස්ටෝල් කරගන්න. ඔයාලා ඉන්ස්ටෝල් කරගන්න ඔයාලා දන්නවා. මම දැන් එකෙන් බෑක් කරලා app එකට යනවා. ඔයාලට එච්චර settings ගොඩක් හදන්න නැහැ. දැන් මේකේ අපි මේ window එක මෙහෙම ඇදලා ගන්න පුළුවන් අපිට. ඒක අපි settings එකට යන්න ඕනි. settings එකට ගිහපම මේ auto backup කියන ටික් එක දාගන්න. ඒක දාගත්තාම අපිට ලේසියි. ඒක auto backup වෙනවා. එතකොට අපිට message එකක් එනවා auto backup success කියලා. අපි දැන් මෙහෙම අපි install කරපුවා තමයි මේ තියෙන්නේ. අපිට ඕනි app ටික මෙහෙම ටික් එක දාලා backup කරගන්න ඕනේ. අපි මෙහෙම ටික් එක දාගෙන backup and Google Drive කියලා තියෙනවා. අපි ඒක backup කරගන්න ඕනේ. backup කරගත්තාම මෙහෙම යනවා. මම Gmail එකයි VT Studio කියන එකයි තමයි backup කරගන්නේ. දැන් අපි යන්න ඕනේ ෆෝන් එකේ තියෙන files එකට. files එකට ගිහපුවාම තියෙනවා device storage and SD card storage කියලා. අපි device storage එකට යන්න ඕනේ. device storage එකට ගිහපුවම තියෙනවා backup and registry කියන අපි download කරපු app එක. ඒකට යන්න ඕනේ. ඒකට ගිහපුවම මෙතන තියෙන උඩම archive කියන එක. ඒකේ තමයි අපි backup කරපුවා තියෙන්නේ. මේ තියෙන්නේ මම කිව්වා වගේම Gmail එකයි video එකයි. අපි දැන් ඒක මෙහෙම ටික් එක දාගෙන මෝදීලා move කරන්න ඕනේ. move කරලා SD card එක දාපුවම හරියට move වෙනවා ඔන්නෝම. ඔය chip එකට move වුණා. දැන් හරි. දැන් එකෙන් back වෙන්න තියෙන්නේ. අපි දැන් අපේ ෆෝන් එකේ තියෙන settings ඔක්කොම හදලා ඉවරයි. ඔයාලට ප්‍රශ්න තියෙනවා නම් අහන්න. හරි ගියා නම් කියන්න. ප්‍රශ්න තියෙනවා නම් අහන්න. ඔයාලට තවත් ඒව ඕනනම් තවත් මේ වගේ වීඩියෝ ඕනනම් මම subscribe කරලා තියාගන්න. කැමති නම් like එකක් දාන්න.